සුබ දවසක් වේවා යාළුවනේ. ඉතින් මේ අද දවසට ලබා දෙන පළවෙනි ඇන්තූරියම් පැළ පැකේජය ඊයේ දවසේ දාපු මෙන්න මේ පැකේජයත් අලෙවි වෙලා අවසන්. ඉතින් අද නම් මේකට පැළ තුනක් විතරයි තියෙන්නේ. මේ තියෙන්නේ ඩබල් පෙටල් වෙලා තියෙන සසෝ. කට් කරගන්න පුළුවන්. මෙන්න මේ සසෝ පැළේ තියෙනවා. මේක මැක්සිමා විය යුතුයි. මෙන්න මේ වගේ කට් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ තියෙන මේ පැළයක් තියෙනවා. ඊළඟට යාළුවනේ අඩියකට වඩා උස්ස මේ තියෙන්නේ පොහොට්ටුවක් එනවා. මෙන්න මේ වගේ ලස්සනට පැතිරිලා හැදිලා තියෙන මෙන්න මේ පැළයත් එක්ක පැළ තුනම 1500ක මුදලකට කැමති යාළුවෙකුට ලබා ගන්න.